දෙමැලි ඔය යන තැන මාව අරන් යනවද Nisam nego liči mi narativ na pokvaran. මුළු ලෝකෙම එක පහනක් වෙනවද ජේසු ලොව මුදන්න දහම් සිසිල දේව මාළිගාව ඇතුලේ වෙනවද ජේසු පුංචි තිතක් වගේ මමත් දෙන්නම් ජේසු පුංචි තිතක් වගේ මමත් එන්නම් ජේසු පූජාසනය මත මගේ දිවිය දිගා කොට පුදමි ඔබට ආදරේට දිවි ජේසුනි මං මගේ ජේසුනි මං පූජාසනය මත මගේ දිවිය දිගා කොට පුදමි ඔබට ආදරේට දිවි ජේසුනි මං මගේ ජේසුනි මං පූජාසනය මත. අපි ඉටිපන්දම් පත්තු කරන්නේ. ඇත්තටම කුසේ කුසේ දාලා තියෙන ඉටිපන තමයි. පල්ලෙහා තියෙනවා එයාව දැන් මේ කාර්ය කරන්න ගියාම අල්ලගෙන ඇවිල්ලා අර අර ධාතු දාලා සෝදාව බෙදාගත්තනේ. ඒවා තියෙනවා නේද? කියන්නේ කාගේ ආ එතකොට ලස්සනට කරන්න පුළුවන්. මේ අලුත් පාර හම්බෙන්නේ යන් අපිට ඈ. අපි දැන් යන් එමු. මම මල්ලි මම දැන් අපි ඉන්නගේ ඉඳගෙන ඔව්. ආ එහෙම. බයිසිකලයක් ගන්න ඕනේ ළඟ යන්න. එහෙම කරමු එහෙම. ඕනේ නෑ. 1000 ගානක් යන්න බයිසිකලයක් ගන්න. මේ ලොකු නන්ද කීයක් ඔයා අර ටැක්සි එක කීයක් ගෙවුවද? ඔව් ඉස්සර මේකටද? දැන් අපි එනකොට ඔයාලා ආපු එකට කීයක් ගෙවුවද? එහෙනම් අර අර 20 දුන්නේ නෑ ඉතුරු. ආ මම ඇහුවේ නෑ ගාන. ඇහුවේ නෑ. ඔයා එහෙම දෙන්න කිව්වා මමත් දුන්නා ඔන්න ආවා. උයි කපටි වල thank you කියලා ගත්තා ඒ දුන්නා. ආ බිලක් දුන්නා දැන් මොකද්ද? ආ ඒ ටැක්සි එක තමයි. හරියක් 84යිනේ අපි ඉස්සෙල්ලාම දාලා මතකද? ඔයාට 80 මං ඒ ඔයාෙන් ඇහුවා අක්කේ ඔයා කියන්නේ ඕක දෙන්න කියලා මං හිතුවේ ඔයා එහෙම ඉතින් මං ඒකයි ඔයාට කිව්වා ඉතුරු දුන්නේ නෑ කියලා. ඇයි මං ඔයාට එවෙලෙම කිව්වා? මේ මෙතන මොකක්ද ඇත්තේ මේ ගල? මේ තියෙන ජේසුස් ඇන ගහනකොට පුපුරපු ගල. ආ ඇන ගහනකොට පුපුරපු ගල. ඒ ඇන ගැහුවා පුපුරලා තියෙන මේක විතරක් මේ ෆ්‍රේම් කරලා තියෙන්නේ. ආ ජේසුස් කුරුසේ ඇන ගහනකොට මේ ගල පුපුරලාද? නාලා නේද මල්ලි? නෑ ඒක ඇහුවේ නෑ මං. ගල් පුපුරලා එතකොට දේව මාළිගාවේ මේ මෙහෙම කර්ටන් බිම වැටිලා. ආ එහෙම එහෙම අර මෙහෙම දවල් අඳුරු වෙලා මේ අඳුර ඒක බයික් එකේ අර පල්ලෙහාත් තියෙනවා ගල් පුපුරලා ලේ ඇවිත් තියෙනවා ඒවා වලින්. එහෙමද?. මගේ අර පල්ලි එකක් යන දාන්න ඕන. වීඩියෝ එක කරන්න පොඩි වීඩියෝ එකක්. ගන්න බං මං හිටන්. අවුලක් නෑ. ඔයාලා යන්න ඇතුළට මම යන්නේ නෑ මං ෆොටෝ එක ගන්න ඔය දෙන්නට හොඳේ. ආ. මං ගන්නම් මේකෙන් පස්සේ ඔයාට දාන්න. මෙයාට දාන්න. ආ නෑ ඕකෙන් ගන්න ඔය ඇපල් එක නේ. ජේසුස් කුරුසේ යන ගමන් පුපුරු ජේසුස් කුරුසේ යන ගමන් මොකද පුපුරු ගාලා. ඒක මෙතන. මේක සම්පූර්ණයෙන් ගල් ලෙනක් තමයි මේවා කරලා තියෙන්නේ. මේ නේ අකි සුද්දෝ කරඬුවනේ.